සුබ දවසක් යාළුවෝ සියලු දෙනාටම. ඉතින් ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ Achintha Bro YouTube channel එකත් එක්කයි. අද මම ඔයගලන්ට අරගෙන ආවේ Asus සමාගම විසින් නිකුත් කරපු Asus X515 i3 කියන laptop එකයි. ඉතින් ඔයාලට මතක ඇති ඔයගලන්ට මම කලින් අරගෙන ආපු Asus X550 i5 lap එක. අන්න ඒ lap එකේ ටිකක් performance අඩු, ඒ වගේම මිලිනුත් අඩු ලැප් එකක් තමයි මේ Asus X515 i3 laptop එක කියන්නේ. හරි, අපි එහෙනම් මේ ලැප් එකේ unboxing වීඩියෝ එකට සහ මේ ලැප් එකේ review එකකුත් ඔයගලන්ට දෙන්න බලාපොරොත්තු වෙනවා. හරි, අපි එහෙනම් වැඩි කතා නැතුව මේ ලැප් එකේ unboxing වීඩියෝ එකට ගිහින් බලමු. හරි, අපි එහෙනම් appearance එක ගැන කතා කරොත්, ඒ කියන්නේ ඔයගොල්ලන්ට මේ ලැප් එක මගේ ළඟ තියෙන මේ ලැප් එක, ඒ කියන්නේ grey color එකකින්, ඒ කියන්නේ අලු පාටින් බලා ගන්න පුළුවන්. මම දන්න විදිහට නම් වෙළඳ පොළේත් ඔයගොල්ලන්ට මේක මේ color එකකින් හෝ සමහරවිට මේ ලැප් එකේ කළු පාට color එකක් එන්න පුළුවන්. මම දන්නේ ඉතින් මගේ choice එක මේ color එකකින්, මම මේ color එකකින් ගත්තේ. හරි, අපි මේකේ ports ගැන කතා කරමු. වගේම අනිත් දේවල් ගැන කතා කරමු. හරි, එහෙනම් අපි මේකේ website එකේ තියෙන ports ටික බලමු. මේක ඔයගලන්ට left side එකේ පළවෙනියටම charging port එක බලා ගන්න පුළුවන්. ඊළඟට USB type C port එක බලා ගන්න පුළුවන්. ඊළඟට HDMI port එක බලා ගන්න පුළුවන්. ඒ වගේම අවසානට ඔයගලන්ට USB port එකකුත් බලා ගන්න පුළුවන්. ඊළඟට අපි මේකේ right side එක බලමු.
මේකේ ඔයගලන්ට right side එකේ USB port දෙකකුත් ඒ වගේම audio සහ mic යන දෙකම use කරන්න පුළුවන් port එකකුත් බලා ගන්න පුළුවන්. අවසානටම micro SD card port එක බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ මේ ලැප් එකේ micro SD card port එකක් තමයි වෙලා තියෙන්නේ. මම දන්නේ ඉතින් නම් බොහෝ ලැප් වල ඉන්නේ SD port. ඒ කියන්නේ SD card දාන port තමයි එන්නේ. ඉතින් සමහර කට්ටිය කැමති SD වලට, සමහර කට්ටිය කැමති micro SD වලට. ඉතින් ඔයගොල්ලන්ගේ choice එක ගන්න ඒක ඔයගොල්ලන්ට තීරණය කරන්න පුළුවන්. ඒ වගේම ඔයගලන්ට මෙන්න මේ සයිඩ් එකේම ඔයගලන්ට මේ විදිහට LED indicators එකක් බලා ගන්න පුළුවන්. ලැප් එක on කරනකොට on නැහැ කියලා දැනගන්න පුළුවන් මේකේ. off කරාම off වෙන කියලා දැනගන්න පුළුවන්. හරි අපි මේකේ back side එක දෙකක් ආවරමු. ඔයගලන්ට මෙන්න මේ හදිය බලා ගන්න පුළුවන් cooling fan එක. ඒ කියන්නේ cooling මේකක් තියෙනවා මෙතන. ඒ කියන්නේ ලැප් එක රත් වෙන්නේ නැහැ මේකදී. මොකද මේ cooling fan එකෙන් cool කරනවනේ. සමහර ලැප් වල නම් මේක එන්නේ නැහැ. මේක ඇවිල්ලා තියෙනවා. ඒක බොහොම ලොකු දෙයක්. ඒ වගේම දැන් මෙන්න මේ විදිහට knob හතරක් තියෙනවා. මේ knob හතර තියෙන්නේ ලැප් එක තියාගන්න. මේක දැන් අපි ලැප් එක මෙහෙම ඕපන් කරනකොට ඕපන් කරන විදියත් පොඩ්ඩක් වෙනස් කරලා තියෙනවා. ඒ Asus එකෙන් එන හැම ලැප් එකම වගේ මෙහෙම එනවා. මේ විදිහට මෙහානේ පොඩ්ඩක් ඉසිලා වගේ තමයි ඕපන් වෙන්නේ. ඒත් ඉතින් සමහර කට්ටිය එන්න හොඳයි ඉතින් සමහර කට්ටිය හොඳ නැතුව ඇති. ඒක ඉතින් ඔයගොල්ලෝ choice එකම තෝරගන්න. මේකේ sound එක නම් දීලා තියෙන්නේ Sonic Master කියන මේගොල්ලෝ. හරි අපි මේකේ performance ගැන කතා කරොත් මේකේදී ඔයගලන්ට i3, i5 සහ i7 යන processors තුනෙන්ම මිලද පොලේ ඔයගලන්ට කැමති එකකින් මිලදී ගන්න පුළුවන්. මේ මංගාව නම් තියෙන්නේ 4GB RAM එකක් තියෙන i3 ලැප් එකයි. ඔයගලන්ට මේක අවශ්‍ය නම් i5 එකෙන් මිලදී ගත්තොත් 8GB RAM එකක් හම්බ වෙනවා. හැබැයි 16GB දක්වා අමතර RAM එකක් ගහගන්න පුළුවන්. මේකේ graphic card එක ඔයගලන්ට බලා ගන්න පුළුවන් Nvidia GeForce MX 250 2GB එකක් තමයි එන්නේ. ඉතින් මේකදී ඔයගලන්ට high performance නම් බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. මොකද මේ VG card එකේ හදලා තියෙන්නේ balance වැඩ කරන්න. මොකද මේකෙන් අපිට ගොඩක් බැටරිය ඉතුරු කරගන්න පුළුවන් සහ medium settings යටතේ game එකක් play කරගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතිව. කොහොම වුණත් මේකේ storage එක ගැන කතා කරොත් මේකෙදී මට හම්බෙලා තියෙන්නේ 1TB HDD hard එකක්. මේකේ ඔයගලන්ට අවශ්‍ය නම් 1TB SSD දක්වා වෙළඳ පොලේ ලැබී ගන්න පුළුවන්. ඒත් එක්කම මේකේ connectivity එක ගැන කතා කරොත් මේකෙදී Wi-Fi 6, Bluetooth 5.0 කියන version එක ඉතින් ඔයගලන්ට ගොඩක් හොඳට Wi-Fi connection එකක් තියෙනවා නම් කිසිම ප්‍රශ්නයක් නැතුව මේ වෙනකොට තියෙන ස්පීඩ්ම Wi-Fi connection එක මෙන්න මේ Vivobook X515 එකට කනෙක්ට් කරන්න පුළුවන්. මේකේ බැටරි එක ගැන කතා කරොත් 45 watt fast charging support කරන බැටරියක් තමයි තියෙන්නේ. ඒ කියන්නේ පැය එකමාරක කාලයකදී full charge කරගන්න පුළුවන් හැකියාව. ඉතින් අවසානටම කියන්න තියෙන්නේ මේ ලැප් එක heavily gamers ලට සහ heavily video editors ලට recommend කරන්න බෑ. සාමාන්‍ය social media භාවිතා කරන එදිනෙදා අවශ්‍ය දේවල් ටික කරන heavily නැතුව medium විදිහට game සහ video editing කරන අයට i3 ලැප් එක recommend කරන්න පුළුවන්. heavily gaming සහ heavily video editing ලට Asus X515 i7 ලැප් එක නම් recommend කරන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට අපි මේ ගෙනාවේ Asus X515 i3 10th gen laptop එකේ review එකයි. ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න අපිත් එක්ක එකතු වෙන්න පහළ තියෙන රතු පාට subscribe button එක press කරන්න. ඊට පස්සේ එන notification bell එකත් press කළොත් ඔයගලන්ට අපි දාන latestම videos notification එකක් විදිහට ගෙන ගන්න පුළුවන්. ඉතින් මේ වගේ තව වීඩියෝස් තියෙනවා අපේ channel එකට ගිහිල්ලා ඔයගලන්ට ඒවා බලන්න පුළුවන්. ඉතින් තව වීඩියෝ එකකින් අපි ටග් ගාලා හම්බෙමු Achintha Bro YouTube channel එක විසින්. මම Achintha. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.